මේ අපේ හෙලිකොප්ටර් බිල්ඩ් එක. සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. අද අපි ගාව තියෙනවා ලංකාවට ආපු ගමන් පළවෙනි Thermaltake helicopter inspired casing එකේ build එකක්. ඉතින් මේ build එක ටිකක් වෙනස්. මේක 2020 ආපු casing එකක්. මේ වෙනකොට Thermaltake brand එකෙන් ඔයාලට මෙන්න මේ casing එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ලස්සනට එන්න කලින් අපි බලමු මොන විදිහටද මේ build එක සිද්ධ වුනේ, දාලා තියෙන components මොනවද කියලා. right එහෙනම් ඔයගොල්ලෝම ආපස්සට එකගෙන ආවා. මෙන්න මේ විදිහට අපි build එක හදන්නේ කොහොමද, ඒ වගේම මේ build එකේ තේරුම මොකක්ද කියලා පොඩ්ඩක් සරලව පැහැදිලි කරන්න. ඉතින් Thermaltake brand එකේ වගේම Zotac brand එකේ වගේම ලංකාවට Team Elite Lexa මේ වගේ brands වල තියෙන products range සම්පූර්ණයෙන්ම ගෙනල්ලා බෙදා හරින smart memory technologies ආයතනයෙන් පුංචි රික්වෙස්ට් එකක් ආවා. එයාලගේ අලුත්ම Thermaltake line up එක ලංකාවේ available වෙන මොන විදිහටද අපිට පාවිච්චි කරන්න පුළුවන්, මේකේ තියෙන range එක මොනවද, products වලට ආපුවම මේ හැම දෙයක් ගැනම පොඩ්ඩක් කතා කරන්න කියලා. ඉතින් ඒකට හොඳම දේ කියලා අපි තෝරගත්තේ එයාලගේ products. මේ වෙනකොට තියෙන හැම product එකම පාවිච්චි කරලා Thermaltake එකේ පොඩි show off build එකක් කරන්න. ඉතින් මෙතනදී thank you කියලා කියනවා smart memory technologies ආයතනයට ලංකාවට මේ හැම brand එකක්ම ගෙන්නලා බෙදා හරින ඉතාමත් හොඳ warranty එකකින් back වෙන මේ product range එක ඔයාලට තෝරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අද highlight එක තමයි මේ තියෙන්නේ. අපේ AHT 600 Thermaltake එකේ casing එක 2020 දී තමයි මේක launch උනේ. ඉතින් Thermaltake එකේ විශේෂයෙන්ම gunship එකක්, එහෙම නැත්නම් helicopter එකක්, Cobra එහෙම නැත්නම් Apache gunship එකක concept එකෙන් inspire වෙලා තමයි Thermaltake සමාගම මෙන්න මේ casing එක නිර්මාණය කරලා තියෙන්නේ. full metal ඒ වගේම tempered glass තියෙන full open concept එකක casing එකක් වෙනම enthusiast level එකෙන් එහාට ගිහිල්ලා ඕගොල්ලන්ට අවශ්‍ය නම් මෙන්න මේ වගේ යම්කිසි theme එකකට build එකක් කරන්න, ඒකට custom build එකක් කරනවට වඩා විශේෂයෙන්ම අපිට casing මේ හැම දෙයක්ම මුලින් ඉඳලා හදන්නත් පුළුවන්. ඒ ගැනත් අපි ඉස්සරහට අවධානය යොමු කරලා තියෙන්නේ. අපිට පුළුවන් වෙනවා මෙන්න මේ casing එක තෝරගන්න. ඉතින් Smart Memory Technologies Private Limited ආයතනය ගෙන්නලා බෙදා හරින මේ casing එක, ඒ වගේම මෙතන තියෙන product range එක ඔයාලගේ නගරේනොත් ලබා ගන්න පුළුවන්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. description එකේ වගේම මේ වීඩියෝ එකේ අන්තිමට අපි දානවා මොන shops වලින්ද ඕගොල්ලන්ට මේ product ranges මිලදී ගන්න පුළුවන් කියලා contact numbers එක. ඉතින් පළවෙනියටම අපේ build එකට අද අපි පාවිච්චි කරන්නේ මේක display build එකක්. එහෙම නැත්නම් show off build එකක්. මෙතනදී gaming කරන්න, එහෙමත් නැත්නම් editing කරන්න මේ වගේ focus එකක් නෙවෙයි අපි දෙන්නේ. අපි දෙන්නේ මේ product range එක පාවිච්චි කරලා මොන විදිහේ build එකක්ද, මොන විදිහේ options ද ඔයාට ගන්න පුළුවන් ඔයාගේ අලුත්ම build එකට කියලා. ඉතින් පළවෙනියටම අපිට තියෙනවා HT 600 casing එක, open type chassis එකක්, full tower casing එකක්, වෙනම look එකක් තියෙන tempered glass metal දාලා මම කලින් කිව්වා වගේම ඒ වගේම තමයි මෙතනට අපිට එකතු වෙනවා Thermaltake radiator එක fans තුනක් තියෙන. ඉතින් මෙන්න මේ radiator එක ඔයාලට පුළුවන් ඔයාලගේ build වලට පාවිච්චි කරන්න. මේක නම් ඇත්තටම අවශ්‍ය වෙන්නේ ඔයගොල්ලන්ට ඉතාමත් high end Ryzen වලින් ගත්තොත් 3950X එකක්, එහෙමත් නැත්නම් Intel වලින් ගත්තොත් i9 Extreme overclock කරන්න යනවා නම් ඒ වගේ දේවල් වලට මේ radiator එක ඔයාලට යන්න පුළුවන්. හැබැයි ඔයාලට Thermaltake cooling solutions වලට ආපුවම air coolers තියෙනවා, ඒ වගේම තමයි liquid coolers තියෙනවා. එතනදී dual ඒ වගේම triple fan setup විදිහට radiator units තියෙනවා. ඉතින් ඒවා ඔයගොල්ලන්ට තෝරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ RGB එහෙම නැත්නම් ARGB ගැන focus කරනවා නම් Thermaltake එකේ range එකක්ම තියෙනවා. ඊටමත් හොඳ build quality එකක් තියෙන Thermaltake. මෙතනදී අපිට තියෙන්නේ 140mm ARGB fan තුනක kit එකක්. ඔයාලට නම් 120 තියෙනවා. ඉතින් මේ AHT 600 casing එකේ අපිට ඉස්සරහින් දාගන්න පුළුවන් අපේ gunship එකේ fans තුනක්. ඒකට තමයි අපි මේ fan තුන තෝරගත්තේ. ඒ වගේම තමයි අපි මේ build එකට පාවිච්චි කරන Thermaltake power supply එකක්. ඉතින් Thermaltake power supply එකක්, මේක 80+ bronze rated power supply එකක්. ඔයාලට මෙතනිනුත් Thermaltake power supply වලට අපම ලොකු range එකක් තියෙනවා. තෝරගන්න ඔයාලගේ system එකේ load එක අනුව ඔයාලා පාවිච්චි කරන CPU GPU අනුව. ඒ වගේම තමයි අපි මෙතනදී
i7 CPU එකක් පාවිච්චි කරනවා. ඉතින් මම කිව්වා වගේම කලින් ඒක ගැන ලොකු අවධානයක් දෙන්නේ නැහැ මෙතනදී. මොකද build එක අපි show off එකක් විදියට හදන්නේ. ඉතින් විශේෂයෙන්ම gaming build එකක් කියලා කියන්න පුළුවන්. සාමාන්‍ය spec එක අතින් ගත්තොත් i7 CPU එකක් ඒ වගේම Zotac RTX 2060 Super කාඩ් එකක්. ඉතින් මේ දේවල් එක අපි Team Elite Nighthawk 16GB RAM kit එකක් RGB තියෙන option එක අපි පාවිච්චි කරනවා මේකට. ඒ වගේම තමයි අපේ boot drive එක විදිහට main drive එක විදිහට අපි Lexa brand එකෙන් NVMe එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ තියෙන product හැම එකක්ම ලංකාවට ගෙන්නලා බෙදා හරින smart memory technologies ආයතනයෙන්. ඉතින් අපි බලමු මොන විදිහටද අපේ helicopter build එක හැදෙන්නේ කියලා. මේ තියෙන්නේ අපි හදාගත්ත Thermaltake casing එක පාවිච්චි කරලා හදාගත්ත build එක. ඉතින් ආයසරයක් thank you කියලා කියනවා Smart Memory Technologies Private Limited ආයතනයට මේ build එකට අවශ්‍ය කරන Thermaltake, Zotac brand වලින් ඒ වගේම Team Elite, Lexa මේ හැම component එකක්ම අපිට දුන්නා. ඉතින් මේ හැම දෙයක්ම ඔයගොල්ලෝ මොන brand එකෙන් ගත්තත් මෙතන mention වෙලා තියෙනවා. ඔයාලට තමත් හොඳ warranty එකක් ඒ හැම දෙයක්ම ලැබෙනවා කියන එකත් මතක් කරන්න ඕනේ. ඉතින් දැන් අපි යමු casing එක ගැන කතා කරන්න. ඉතින් ටිකක් වෙනස් casing එකක්. මම helicopter build එකක් කියලා කිව්වේ මේක ඇත්තටම inspire වෙලා තියෙන එයා වගේ. මම කලිනුත් කිව්වා වගේ Apache Cobra වගේ gunship cockpit එකක් ඉස්සරහා තියෙනවා. ඉතින් මේ design එක ඔයාලට පේනවා ඇති මේ අපේ doors තියෙනවා දෙපැත්තෙන්. මේ හැම දෙයක්ම බොහොම ලස්සනට හදලා තියෙනවා. ඉතින් මේ casing එකත් එක්ක වැඩ කරද්දී ඔයගොල්ලන්ට දකින්න නැති වීඩියෝ එකේදී මේකේ assembly එක අපි කරගෙන යද්දී මේ හැම part එකක්ම ගලවන්න පුළුවන්. අපිට උඩ කොටස ගලවන්න පුළුවන්, ඉස්සරහා ගලවන්න පුළුවන්. ඒ වගේම තමයි Thermaltake එකෙන් මේක කොච්චර හොඳට design කරලා තියෙනවද කියලා කියනවා නම් අපිට මේ හැම දෙයක්ම මේක open type, open concept එකේ casing එක. අපිට මේ හැම දෙයක්ම කොටසක්ම ගලවන්න පුළුවන්. අපිට casing එකේ පිටිපස්ස SSD racks තියෙනවා. ඕනනම් ඒව ගලවලා ඉස්සරහට ගේන්න පුළුවන්. ඉතින් මේ වගේ ලොකු freedom එකක් තියෙනවා. ඔයා system build කෙනෙක් නම් විශේෂයෙන්ම ඔයාගේ build එක මොන විදිහටද හදන්න අවශ්‍ය කියලා. ඉතින් ටිකක් වෙනස් build එකක් හදනවා නම් ඉතින් මේකේ concept එක සම්පූර්ණයෙන්ම තියෙන්නේ මේ side panel මේ හැම දෙයක්ම හැම detail එකක්ම open casing එකකට. ඉතින් විශේෂයෙන්ම හොඳ air flow එකක් තියෙනවා. ඒ වගේම හොඳ build quality එකක් තියෙනවා. casing එක විතරක් කිලෝ 22ක් වෙනවා. ඉතින් සෑහෙන සවි ශක්තිමත් ටේබල් එකක් වෙන්න ඕනේ. assemble කරාට පස්සේ තව බර වැඩි වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ ඊටමත් හොඳට දේවල් පික් කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ විශේෂයෙන්ම custom liquid loop එකකට යනවා නම් GPU CPU cool කරන හැම දෙයකටම ඔයාලට මේ Thermaltake casing එක සහ මේකෙම තව options ඔයාලට දැන් ලංකාවේදී මිලදී ගන්න පුළුවන්. ඉතින්
ඔයාලට අයිඩියා එකක් එන ඉතින් මොන විදිහටද මොන වගේ කේසින් එකක්ද මේක කියලා. ඉතින් මේකේ මිල ගණන් හැම දෙයක්ම පල්ලෙහා මේක ලබා ගන්න පුළුවන් තැන් වලින් ඔයාලට දැනගන්න පුළුවන් up to date හැම තොරතුරක්ම ඒ වගේම තමයි ඔයාලා open type කේසින් එකකට යන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අදහසක් තියෙනවා නම් තෝරගන්න හොඳ option එකක් කියලා කියන්න පුළුවන් build quality එක ඒ හැම දෙයක් අතින්ම ඒ වගේම තමයි Thermaltake විශේෂයෙන්ම coolers ඒ වගේම ARGB solutions වලට ආපුවම ඒ වල තියෙන හැම option එකක්මත් මෙතන වැදගත් වෙනවා. ඉතාමත් හොඳට ඔයාලට මෙතනදී cable management කරලා හැම දෙයක්ම කරන්න පුළුවන්. ඉතින් මේ වගේ interesting දේවල් ඕගොල්ලන්ට ඉදිරියටත් අරගෙන එනවා. තාම subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.